Welcome to SLTEKnowledge. ඉතින් අද වීඩියෝ එකෙන් මම ගෙනල්ලා තියෙන්නේ විනාඩි 2කින් නූඩල්ස්ද නෑ විනාඩි 2කින් ෆෝල්ඩර්ස් 1000ක් හදාගන්න විදිය ගැන ඔයගලන්ට කියලා දෙන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. අපි හිතමු අපිට ෆෝල්ඩර්ස් 1000ක් විතර හදාගන්න ඕනේ. 1000ක් හරි 100ක් හරි 200ක් හරි Tamanට අවශ්‍ය ප්‍රමාණයක් හදාගන්න ඕනේ එකපාරට. එතකොට අපිට කරන්න පුළුවන් ඉස්සෙල්ලාම දැන් අපිට මේ ෆෝල්ඩර්ස් ටික ඕනේ කොයි විදියටද කියන එක. ඒ කියන්නේ නම කොහොමද ඕනේ. ඒ කියන්නේ අපි තීරණය කරොත් එහෙම දැන් මම ෆෝල්ඩර්ස් 1000ක් හදන්න යනවා. මට එන්න ඕනේ SLTEK 1, SLTEK 2, SLTEK 3. අන්න ඒ විදිහට තමයි SLTEK 1000 වෙනකන් ෆෝල්ඩර්ස් 1000ක් මට හදාගන්න ඕනේ. එතකොට අපි කොහොමද ඒක කරන්නේ කියන එක දැන් අපිට ඕනෙක් කෙනෙක් දන්නවා Excel එකට දාලා අපිට කරගන්න පුළුවන්. ඒ කියන්නේ හැම එකක් ඉස්සරහම MD කියන අකුරු දෙක අපි ටයිප් කරලා තමයි ඊටු ටික ටයිප් කරන්න ඕනේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මෙහෙම MD මම නම් ස්පේස් එකක් තියන්න පුළුවන්, තියන්න නැතුව තියන්න පුළුවන්. මම ස්පේස් එකක් තියනවා. තියලා SLTEK 1 ඔය විදිහට තමයි පළවෙනි එක යන්නේ. ඊළඟ එක මේ විදිහට තමයි 1000ම හැදෙන්න ඕනේ. MD කියලා ඉස්සරහට එන්න ඕනේ අනිවාර්යෙන්. ඒ කියන්නේ MD කියන එකේ තේරුම තමයි make directory කියන එක. ඉතින් ඊට පස්සේ දැන් මේක අපිට සිලෙක්ට් කරලා අපිට පුළුවන් මේක පල්ලෙහාට ඇදගෙන ගියාම 1000ක් අපිට හදාගන්න පුළුවන් පල්ලෙහාට. ඔව්. දැන් අපි මේ විදිහට ෆෝල්ඩර්ස් 1000ට දාන්න නම් 1000ක් හදාගෙන තියෙනවා. දැන් MD ස්පේස් SLTEK 1000 අන්තිම ෆෝල්ඩරේ. හරි දැන් අපිට කරන්න තියෙන්නේ ඊළඟට මේ ඔක්කොම කොපි කරගන්නවා. කොපි කරලා ටෙක්ස්ට් ડોකියුමන්ට් එකට පේස්ට් කරනවා. ඔය විදිහට ආවා. ඔන්න දැන් MD SLTEK 1000 අන්තිම එක MD SLTEK 1 උඩම තියෙනවා. හරිනේ. මේ විදිහට අපි හදාගත්තා. මෙතෙන්දි මම අනිවාර්යෙන්ම කියන්න ඕනේ දෙයක් අනිවාර්යෙන් ඔයා මේක හදනකොට අනිවාර්යෙන් මේ ටෙක්ස්ට් ડોකියුමන්ට් එක හැම වෙලේම ෆෝල්ඩර් එකක් ඇතුළෙම හදන්න. කවදාවත් ඩෙස්ක්ටොප් එකේ හදන්න එපා. මම එහෙම කියන්නේ ඇයි කියලා ඔයගලන්ට තේරෙයි අන්තිමට. මම ආයෙත් කිව්වොත් මේ ටෙක්ස්ට් ડોකියුමන්ට් එක මේ මෙහෙම මොනවාරි හදන්න යනවා නම් නිව් ෆෝල්ඩර් එකක් ඕපන් කරලා ඒක ඇතුලේ තමයි මේක කරන්න ඕනේ අපි. හරි. දැන් මේ විදිහට දානවා. දාලා ඊට පස්සේ අපි මේක සේව් කරන්න යනවා. ෆයිල් ගිහිල්ලත් පුළුවන් අපිට save as දෙනවා. save as දීලා මෙතෙන්ට ඔයගොල්ලෝ කැමති නමක් දෙන්න. මම නම් SLTEK කියලා දීලා හැබැයි අනිවාර්යෙන්ම ඕන නමක් දීලා ඊට පස්සේ .cmd කියන එක දෙන්න ඕනේ. cmd කියන වචන තුල දීලා වෙලා මේක අනිවාර්යෙන්ම සේව් කරන්න. ඩෙස්ක්ටොප් නම් සේව් කරන්න එපා. අනිවාර්යෙන්ම නිව් ෆෝල්ඩර් එකටම සේව් කරන්න. නිව් ෆෝල්ඩර් එක මම සිලෙක්ට් කරලා තියෙන්නේ. ඒකටම සේව් කරනවා. හරි. ඊට පස්සේ මේක ක්ලෝස් කරනවා. හරි. දැන් මේ අපි සේව් කරපු එක තමයි මේ තියෙන්නේ. මම ඩෙස්ක්ටොප් එකේදී මේක කීරවත් කරන්න එපා කියලා කිව්වේ ඇයි කියලා දැන් ඔයගලන්ට තේරෙයි. මම මේක රයිට් ක්ලික් කරලා ඕපන් දීපු ගමන් ෆෝල්ඩර්ස් 10ම හැදිලා ඉවරයි. තප්පර දෙකක්වත් ගියේ නැහැ. ෆෝල්ඩර්ස් 10ම හැදිලා තියෙනවා මෙතන. දැන් අපිට අවශ්‍ය දෙයක් ඕන දෙයක් අපිට දැන් ෆොටෝස් තියෙනවනේ. ෆොටෝස් තිබ්බනම් අපිට කඩා ගන්න ඕන විදිහට අපිට මේ විදිහට ෆොටෝස් ටික ඊට පස්සේ දාගන්න පුළුවන්. සිලෙක්ට් කර තමන් කැමති ටික තමන් කැමති ෆෝල්ඩර් එකට දාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මම හිතනවා ඇයි මම ඩෙස්ක්ටොප් එකේ කරන්න එපා කිව්වේ. ඩෙස්ක්ටොප් එකේ මේක කරා නම් මේ ෆෝල්ඩර් 10ම ඩෙස්ක්ටොප් එකේ ඉස්සරහ හැදෙනවා. මම හිතනවා කියන්න ඕනේ නැහැ කියලා. මේ මම හිතනවා තේරුම් යයි කියලා මොකද්ද වෙන්නේ කියලා. ඒ නිසා ඩෙස්ක්ටොප් එකේ කවදාවත් කරන්න එපා. නිව් ෆෝල්ඩර් එක ඇතුළෙම මේක හදාගන්න. හොඳයි. ඉතින් මම හිතනවා මේක ඔයගලන්ට වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා. හැමෝම try එකක් දීලා බලන්න. මේක අපිට ඇත්තටම හදිසි අවස්ථාවලදී ගොඩාක් කාලය ඉතුරු කරන්න පුළුවන් ක්‍රමයක් තමයි මේක. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. එතකොට යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝස් ගොඩාක් මගේ YouTube channel එකේ තියෙනවා. ඉතින් SLTEKnowledge YouTube channel එක subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.